අද දවස උදේම ඉර එළියෙන් එළිය වුණා වගේම මගේ මුළු ජීවිතේම එළිය වෙලා. මේ අලුත්ම දවසට විශ්වයට ස්තුතියි. මගේ ජීවිතය මට ලැබුණු වටිනාම තෑග්ග. විශ්වයට ස්තුතියි මේ වටිනාම තෑග්ගට. අද දවස පුරාම මට සතුටෙන් ඉන්න හේතු ලැබෙනවාට ස්තුතියි. අද දවස පුරාම දවස ලස්සන කරන දේවල් අහන්න දකින්න ලැබෙනවාට ස්තුතියි. මම සාර්ථකයි. දිව්‍යමය ජීවිතයක් වගේ ජීවිතයක් මට ලැබිලා මගේ ජීවිතය සර්ව සම්පූර්ණයි. මම ප්‍රාර්ථනා කරන හැම දෙයක්ම මට නිතරම ලැබෙනවා. මට ඕන කරන ඕනම දෙයක් මොහොතින් මොහොත හරිම ඉක්මනට මට ලැබෙනවා. විශ්වයට ස්තුතියි. මම හොඳම දේ ලැබෙන්න හැමදාමත් සුදුසුයි. මම අවංකයි. හොඳ මිනිසුන් ආශ්‍රය කරන්න හැමදාමත් සුදුසුයි. මම අවංක ශක්තිමත් සම්බන්ධතා ලැබෙන්න නිතරම සුදුසුයි. මම වාසනාවන්ත ආදරයක සතුට හැමදාමත් විඳිනවා. මම අවංක ජීවිතයක සතුට හැමදාමත් භුක්ති විඳිනවා. මගේ ජීවිතයේ හැම අංගයක්ම පරිපූර්ණයි. සල්ලි මට නිතරම ආකර්ෂණය වෙනවා. මම ධන කුවේරයෙක්. සල්ලි හොයන්න මම දරන හැම උත්සාහයක්ම හරිම සාර්ථකයි. මගේ ජීවිතේ වාසනාවේ උල්පතක්. මට ඕන කරන හැම දේම ලේසියෙන්ම මට ලැබෙනවා. මගේ ජීවිතයේ සතුට, මානසික නිදහස, මානසික සුවය, කායික සුවය පිරිලා. මගේ පරුෂත්වය හොඳම දේ මට ලබා දෙනවා. හැමදාමත් සමත් වෙනවා. මම හැම මොහොතකම ධනාත්මකයි. මම ආකර්ෂණීය, හරිම ලස්සන කෙනෙක්. හැමෝටම මාව ප්‍රියමනාපයි. මම සෞඛ්‍ය සම්පන්නයි. මම දක්ෂයි. මම මගේ මේ අසමසම ජීවිතයට ස්තුතිවන්ත වෙනවා. මම පටන් ගන්න හැම දේම හැම විටම සාර්ථකයි. මගේ ජීවිතය සාර්ථකත්වයෙන් පිරීලා. මම මගේ ජීවිතයට හැමදාම වාසනාව රැගෙන දේවල් පමණක්මයි කරන්නේ. මගේ ජීවිතයට ආශ්චර්යමත් දේ හැම මොහොතෙම සිදු වෙනවා. නිතරම මගේ ජීවිතයට පුදුම හිතෙන ආශිර්වාද ලැබෙනවා. විශ්වයට ස්තුතියි මේ හැම දෙයක් වෙනුවෙන්ම. විශ්වයට ස්තුතියි හොඳම දේ හොඳම වෙලාවට මට ලබා දීම සම්බන්ධයෙන්. ඉතින් මේ ධනාත්මක ස්වයං යෝජනා ටික ඔයත් හැමදාම උදේට අහන්න, ජීවිතේ සාර්ථකව පටන් ගන්න. ඔයාටත් හිතට ගතට මානසික සුවයක් දැනේ. එහෙනම් වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ ඉන්න YouTube channel එක subscribe කරලාම යන්න කියලා ආදරෙන් මතක් කරනවා. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. එතෙක් ඔයාලට සුබම සුබ දවසක්..